ඔයාලගේ ෆෝන් එක තියෙන ඕනෑම ෆොටෝ එකක් ඉක්මනටම හයි ක්වොලිටි කරගන්න මෙහෙමයි. ඉතින්ම Google එකට යන්න. Google එකට ගිහිල්ලා කටවුට් ප්‍රෝ කියලා සර්ච් කරගන්න. මේ විදිහට කටවුට් ප්‍රෝ කියලා සර්ච් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකකට පැමිණෙයි. ඉතින් මෙන්න මෙතනින් මම දැන් මේ පෙන්න ෆොටෝ ඉන්සර්ට් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට පැමිණෙයි. ඉතින් මෙතනින් මම දැන් මේ පෙන්නන අප්ලෝඩ් ඉමේජ් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයගලන්ට ක්වොලිටි කරගන්න ඕන ෆොටෝ එක මෙන්න මෙතනින් සිලෙක්ට් කරා නම් වැඩේ හරි. ඉතින් දැන් මම මෙන්න මෙතන එක ෆොටෝ එකක් සිලෙක්ට් කරලා මෙතන උඩම තියෙන ඩන් කියන එක ක්ලික් කරනවා. ඉතින් මේ තියෙන්නේ මම දැන් හයි ක්වොලිටි කරගත්ත ෆොටෝ එක. ඊට පස්සේ මෙන්න මෙතන පහලින් පේන ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරා නම් වැඩේ හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ හයි ක්වොලිටි නැති ෆොටෝ එක හයි ක්වොලිටි ෆොටෝ එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඔයාලගේ ෆෝන් එකේ තියෙන ක්වොලිටි නැති ෆොටෝ මෙතනට ඇවිල්ලා හයි ක්වොලිටි ෆොටෝ කරගන්න පුළුවන්.